ඔන්න ඉතින් මේ දවස්වල අපිට හිතෙන දේවල් කඩෙන් ගෙනල්ලා කන්න බෑනේ. ඉතින් ඒ හින්දා තියෙන විදිහට දෙයක් ගෙදර හදා ගන්න ඕනේ. ඉතින් මේ වගේ රසට ස්නැක් එකක් ගෙදර හදාගත්තොත් ඔයාලට ගෙදර ඇත් එක්ක බෙදාගෙන රසට කන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි හරිම පහසුවෙන් හදා ගන්නත් පුළුවන්. ඉතාමත් මඩු කාලයකින් දේවල් පුංචි දේවල් ටිකක් විතරයි ඕන වෙන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි වෙලා ගන්නතෝ බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේ තියෙන බඩිරුඟු ඇට මම මෙතන ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. පොප්කෝන් හදන්න වෙනම කඩේ ගන්න තියෙනවා බඩිරුඟු ඇට. ඔයාලට ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතින් ග්‍රෑම් 250කින් තමයි මම අද හදන්නේ. මුලින්ම කියන්න ඕන ඔයාලා ගන්න භාජනේ ගොඩක් ගැඹුරු එකක් ගන්න තරමට ඔයාලට ලේසියෙන් පොප්කෝන් හදාගන්න පුළුවන්. මොකද ඒක පුපුරද්දි ගොඩක් ඉඩ යන නිසා. ඒ හින්දා ටිකක් ගැඹුරු භාජනයක් ගන්න. ඉතින් ඔයාලා ගන්න භාජනයේට බටර් මේස හැඳ දෙකකුත් පොල් තෙල් මේස හැඳ දෙකකුත් එකතු කරගන්න. මේක අපි මද ගින්නේ තමයි හදාගන්න හදන්නේ. බටර් ටිකයි තෙල් ටිකයි හොඳට රත් වුණාට පස්සේ අපි ගත්ත බඩේනිගු ටික මේකට එකතු කරලා හොඳට බටර් පොල් තෙල් එක මිශ්‍රණ විදිහට කලවම් කරගන්න. කලවම් කරලා මේ විදිහට පියනින් වහලා බඩේනිගු ටික අර අපිට ඕන ප්‍රමාණය වෙනකල් පුපුරනකල් ඉන්න. ඉතින් මට නම් මේ ටික හදාගන්න විනාඩි 7-8ක් වගේ තමයි ගියේ. ඉතින් විනාඩි 5ක් විතර ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මූඩියෙන් අල්ලලා මේක චුට්ටක් හොලවන්න. එතකොට අපි අර එකතු කරලා තියෙන බටර් තෙල් මේවත් එක්ක හොඳට මිශ්‍ර වෙනවා. ඒ විතරක් නෙමෙයි අඩියේ තියෙන බඩේරුඟු ටිකත් ආපහු කලවම් වෙලා අපිට ඕන ගානට හැදෙනවා. ඔන්න ඉතින් දැන් අපිට අවශ්‍ය ගානට අපි පොප්කෝන් ටික හදාගෙන ඉවරයි. දැන් අපි මේක භාජනයකට මාරු කරගමු. ඔන්න ඉතින් පැණි රසට කන්න අකමැති කෙනෙක් ඉන්නවා නම් මේ වෙලාවේදී ලුණු ටිකක් එකතු කරගෙන මෙහෙම කෑමට ගන්නත් පුළුවන්. හැබැයි මම මේක තවත් රස කරගන්න ඕන නිසා කැරමල් එකක් හදනවා දැන්. ඊට කලින් මේකට මේ විදිහට ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරලා හොඳින් කලවම් කරගන්න. කැරමල් එක හදාගන්න කලින් මේ විදිහට බේකින් ට්‍රේ එකක් උඩට පාච්මන්ට් පේපර් එකක් දාලා තියාගන්න. මොකද කැරමල් එකක් ඉක්මනට හයි වෙනවනේ. ඒ හින්දා සේරම දේවල් ලං කරගෙන තමයි අපි කැරමල් එක හදන්න යන්නේ. මම මෙතෙන්දී දුඹුරු සීනි කෝප්පයක් භාජනයකට එකතු කරගත්තා. ඊට පස්සේ සීනි ටික වැහෙන ප්‍රමාණයට වගේ වතුර දාගන්න ඕන. කෝප්ප භාගයක් විතර වතුර දාගත්තාම ඇති. දැන් අපි සාමාන්‍ය ගින්දරේ මේ සීනි ටික දිය වෙනකල් තියාගන්න ඕන. ඉතින් කියන්න ඕන වැදගත් දෙයක් මම කැරමල් එකක් කිව්වට මේක අපි අර වෙනදා හදන සාමාන්‍ය විදිහේ කැරමල් එකක් නෙමෙයි. මම මේක වෙනස් රසකට හදාගන්නේ. ඉතින් පොප්කෝන් එකට ගොඩක් හොඳ රසක් එනවා මේ කැරමල් එකෙන්. වෙනදා හදද්දී අපේ කැරමල් එක ටිකක් තද පාටට එන්නේ. මේක චුට්ටක් ලා පාටට එන්නේ. හැබැයි රසය අතින් ගොඩක් මෙහෙලයි. මේ තියෙන සීනි ටික ලිපේ තියලා විනාඩි 5කට විතර පස්සේ ඔයාලා දකින්න ඇති මම මේ වෙනකල්ම හැන්ද කලවම් කරේ නැහැ. හැන්ඩල් එකෙන් අල්ලන් කරකවමින් තමයි මම මේක හදාගන්නේ. ඔන්න ඉතින් මම කියවනේ මේක වෙනස් රසකට හදාගන්න කියලා. දැන් ඔයාලට පුළුවන් සීනි ටික හොඳටම දිය වුණාට පස්සේ බටර් මේස හැන්දක් මේකට එකතු කරගන්න. එකතු කරලා ආපහු මේ විදිහට හැන්ඩල් එකෙන් අල්ලගෙන හොඳට කලවම් කරගන්න. බටර් එකතු කරගත්තට පස්සේ නම් හැන්දෙන් ෂුට්ටක් කලවම් කරගත්තට කමක් නැහැ. බටර් එකතු කරලා විනාඩි 3කට විතර පස්සේ පුළුවන් ඔයාලට මේක ලිපෙන් ඉවත් කරගන්න. ලිප ඕෆ් කරපු ගමන්ම කැරමල් එක මේ විදිහට පොප්කෝන් උඩින් දාගන්න ඕනේ. ඒකයි මං කිව්වේ සේරම දේවල් ලං කරගන්න ඕනේ කියලා කැරමල් එක හදාගන්න කලින්. නැත්තම් ඉක්මනටම කැරමල් එක හයි වෙනවනේ. එතකොට අපිට මේකට වක් කරගන්න අමාරුයි. ඒ නිසා මේ විදිහට දාලා හොඳින් කලවම් කරගන්න. ඔයාලට රබර් ස්පැචුවල් එකක් තියෙනවා නම් හරිම ලේසියෙන් මේක කරගන්න පුළුවන්. මේ විදිහට ඉක්මනට කලවම් කරගන්න විනාඩියක් දෙකක් විතර. හොඳින් කලවම් කරගත්තට පස්සේ මේ විදිහට තෙල් කඩදාසියක් උඩින් දාගන්න. නැත්තම් භාජනය අල්ලන්න ඉඩ තියෙනවා අපි කලවම් කරගත්ත පොප්කෝන් ටික. ඒ හින්දා ඉක්මනටම මේ විදිහට තෙල් කඩදාසියක් උඩට දාගෙන ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට කඩා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන අපි හදාගත්ත රසම රස බටර් කැරමල් පොප්කෝන් එක ඔයාලටත් මේ විදිහටම හදලා බලන්න පුළුවන්. මං කියපු ප්‍රමාණවල ටික දාලා ඒ රසටම හදන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලත් හදලා ඔයාලගේ අදහස් මාත් එක්ක බෙදා ගන්න. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මතකද channel එකත් subscribe කරලා තියාගන්න. තවත් රසවත් වීඩියෝ එකක් අරන් මං ඉදිරියේදීත් එන්න. ඔයාලට සුබ දවසක්.